Landa Bazar. සිංහලෙන් ගහුනේ. හරි අද අපි පාකිස්තානි පොඩක් රෑ shopping එකකට ආවා. ඒ කියන්නේ මෙතන දැනට කියන්නේ නෑ Landa Bazar. මෙතන සම්පූර්ණයෙන්ම තියෙන්නේ මේ පාවිච්චි කරපු ඇඳුම්, සපත්තු ඒ වගේ අපි පොඩක් බලමු කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මේ ඒ වගේ පොඩි shop එකක්. Okay. ඇඳුම් අපිට මෙතන ඇඳුම් සපත්තු ඕනිම පාවිච්චි කරපුවක් ගන්න පුළුවන් ගොඩක් අයට ලංකාව වගේ මර පිට රටින් ගේන ඒවා තමයි තියෙන්නේ. Okay, check. Like මෙතන අතර ලංකාව වගේම ගේන ඒවා තමයි තියෙන්නේ පිට රටින්. බේල් කියන එක. හැබැයි වෙන්ස් එකට තියෙන්නේ මෙතන බලපම් පේනවා ඇති ඇඳුම් සපත්තු හැමදේම වගේ මිනිස්සු පාවිච්චි කරන්න පුළුවන් සාමාන්‍ය දේවල් මේ එකක්ම ගන්න තියෙනවා. Okay. Right. හොඳයි අපි පොඩි රවුමක් ගහමු බලමු පාකිස්තානයේ කොහමද රැට තියෙන්නේ කියලා. රැට කොයි වගේද මේ ලන්ඩ බසාර් එක තියෙන්නේ. සෑහෙන දුරකට තියෙනවා කිලෝමීටරයක් විතර දුර. ඉතින් අපිත් එක්ක ඉන්නේ මේ මනෝජ් තමයි අපිට සම්පූර්ණයෙන් දුන්නේ. හරිද? බිලාල් නෝ එක්කම අපිත් එක්ක බිලාල් ඉන්නවා. බිලාල් තමයි පාකිස්තානයේ කෙනා. ඉතින් එයා තමයි අපිට උදව් කරන්නේ මේ පොඩ ලන්ඩ බසාර් එක පැත්තේ රවුමක් ගන්න. අපි බලාගෙන යමු මොනවද තියෙන්නේ කොහොමද මේක තියෙන්නේ කියලා. ඔක්කොම රටවලින් ගෙන අපු බ්‍රෑන්ඩඩ් ඒවා තියෙන්නේ. හැබැයි පාවිච්චි කරලා සපත්තු ඕන නම් සපත්තු නැත්තම් වින්ටර් එකට ඕනි නම් ඒවා ඕනම දෙයක් ගන්න තියෙනවා. එකම දේ ඉතින් රෑ යනකොට පොඩක් පරිස්සමෙන් යන්න ඕනි. අපිට කිව්වත් නෑ පොඩක් මේක ඇත්තට හොඳ තැනක් නෙමෙයි. ඒකට මෙයා කියපු විදිහට නම් එහෙම ප්‍රශ්නයක් නෑ වීඩියෝ කරාට ඕනම දෙයක් බලන්න පුළුවන්. මේ ඉස්සරහට අපිට පෙන්නන්නම් කොහොමද තියෙන්නේ කියලා. ඒකට පේනවා මේ එකයි ආයෙත් තියෙන්නේ තනි කරම පාවිච්චි කරපු ඇඳුම් බෙල්ට් එතකොට සපත්තු ඕන දෙයක් තියෙනවා. පොඩක් බලනවා මනෝජ් අයියා බලනවා මොනවද තියෙන්නේ කියලා. කොහමද? හොඳයිද? ක්වොලිටි එක නම් හොඳයිනේ. ක්වොලිටි හොඳයි මේ ජීප් බ්‍රෑන්ඩ් එක. ජීප්. දැන් බේල් ඇඳුම්ම තමයි. මේ බේල් ඇඳුම ඒකම තමයි. අපි නිකන් ගානක් අහලා බලමු. Okay. How much? Yeah, price 500. 500. Okay. රුපියල් 500යි වෙන්නේ මේගොල්ලන්ගේ පාකිස්තානයේ ගාණින්. ලංකාවෙන් ගාණින් හැටියට ගත්තොත් ඒක 550ක් ඔය වගේ වෙන්නේ. සෑහෙන හොඳ ප්‍රොඩක්ට්ස් ගොඩක් තියෙනවා ගන්නව නම්. සෑහෙන අඩුවට මාසයක් දෙකක් වුණත් පාවිච්චි කරලා ඉන්න පුළුවන්. හැබැයි බ්‍රෑන්ඩඩ් නිසා එහෙම අවශ්‍යතාවයකුත් නැහැ. Hello, how are you? I am good. Good. Okay, thank you. Hello. Yeah. Okay, Are you happy? Yes, good. Thank you. Very nice. कोई नहीं करवाना ये कैसा लग रहा है टेंशन कोई नहीं හොඳයි අපි පොඩක් බෑග් එකක් බලන්න බලමු බෑග් කඩේක කොහොමද කියලා. මේ තියෙන්නේ බෑග් කඩේ. एक पाया බෑග් හලු මේ ආයි 35 अंदर ठीक है सर इंशाल्लाह ताला एक नहीं ओके 35 अंदर ठीक है ओके कोई इशू नहीं this one no ठीक है बस okay 35 अंदर right okay ඔය ළඟ තියෙනවද මම දෙන්න. හොඳයි අපි කරෙන්ට මෙන්න මේ කඩේ බෑග් කඩේ කොහොමද හොඳ हल्दी ले लेंगे बहुत फाइन कलर है ये. which one is the light हाँ जी लाइट कलर. no no wait सेम वेट Same weight. same weight Same weight. Same weight. okay
ये इंशाल्लाह ताला चीज ही बहुत पाएदार चीज है। Same weight, no? Weight is the most important. लाइट वेट है सर। Yeah, yeah. මොකද ඒ හොඳ? කොකද හොඳ? weight එක විතරයි වැදගත් ඕකේ. අයියාගේ හිතට යන්නේ මොකක්ද? එක ගන්න. 1.5 किलो होगा ज्यादा इससे ज्यादा। लाइट वेट है सर, इसमें 10 किलो आ जाता है सामान। Okay. ඒක අඩුද? එහෙනම් we'll buy this one. මේ මේකේ බලන්න high එක කොකද කියන handle එක. ඔක නෑ වැදගත් වෙන්නේ. और ऊपर करना है ऐसे। Same no? Same. जी सर। ඒ රෝද ගත්තම අයියා කොකද හොඳ? 4 Yeah, व्हील no? है सर। හොඳයි අපි ओपन मतलब back එක පොඩ්ඩක් බලන්නේ. Which one has the best wheel? So that's one. Same no? वो खराब नहीं होते सर මොක इंशाल्लाह। අතේනේ ගෙනියන්නේ? ये मजबूत चीज है सर, ये इंशाल्लाह ताला खराब नहीं होती। අයියා හිතන්නේ මොක හොඳද මේක හොඳයිද? බලමු. දැන් අපි 4500යි කීප එක 3500ට ගන්නේ තමයි ඉන්නවා. හැබැයි ඒක අද එන්නම් කිව්වා. බලමු. अगर आपने यानी कि कलर वाइज लेना फिर ये कर लें, यानी कि मैला भी नहीं होगा जल्दी। अगर आपने डार्क लेना फिर नहीं सकता। බලමු මේ අපේ quality කියන තමයි බලන්නේ. එයා හොඳයි කියන එක තමයි ගන්නෙ. right. हाँ जी खोलो। බලමු quality check එකකුත් දානවා. මොනවද අයියා? नहीं तो ठीक हुई, वो कुंडा है सर। මේකෙත් අයියා අතුල බලනවද? බලමු. අරකද? එහෙනම් හොඳයි අපි බෑග් එකක් බලන්නේ හොඳ. नहीं सर सर ये देख में काय वगैरह है? खराब होने वाली चीज नहीं है। දෙක මේක වගේද? එහෙනම් කොකද ගන්නේ? රතු එක ගමු ඉන්න. Okay. Yes sir. So is it red one is okay? Okay. Yes sir. Now so red one? Yeah. दोनों कलर दे दो, इधर रेड एंड इधर ना। හොඳයි අපිට අද දවසේ බිලාල් තමයි ඉන්නේ. බිලාල් තමයි කොහොම සම්පූර්ණ සහාය දෙන්නේ අපිට බෑග් තෝරන්න සහ මේගොල්ලන්ගේ භාෂාවෙන් කතා කරලා ගණන් අඩු කරන ඔක්කොම ටිකට. Okay. Right, that's okay. අයියෝ ඔයා දෙන්න. හරි. හොඳයි අපි 3500ට ඕකේ කරපු හින්දා ඒ බෑග් එක ගන්නවා. ඉතින් ගාන හැටියට ගත්තොත් නම් සාමාන්‍යයෙන් ලංකාවේ නම් මේක 7000ක් වගේ වෙනවා දන්න විදියට. ඉතින් 3500ක් කියන්නේ මේක ලංකාවේ සල්ලි වලට හරවපුවාම වෙන්නේ 4000ක් වගේ. භාගයට භාගයක් වගේ ගාන හැටියට ලාභයි. අලුත්ම ප්‍රොඩක්ට්ස් තමයි තියෙන්නේ වෙනසක්ම නැහැ. ඉතින් අන්තිමට අපි මෙන්න මේ ආයේ බෑග් එක ගත්තා. ඒ බෑග් එක හැබැයි ගත්තේ මට. ඒ වුණාට එයා තමයි සල්ලි ගෙවලා ඔක්කොම කරේ. That's okay? No problem. Thank you. थैंक यू सर। Shukriya. मेहरबानी Shukriya. मेहरबानी। Right. Shirt at the gano. Bags. You know what? Right. Okay. හොඳයි ඉතින් අපේ බෑග් එකකුත් ගන්න අවස්ථාවක් ලැබුණා නිකන් හොය හොය හිටපු එක. හැබැයි හිතුව ගන්නට වැඩිය අඩුවට තමයි ගත්තේ. මොකද මගේ බජට් එකේ මම හිතන්නේ 4000 4500ක් අතර ගමු කියලා. මෙහෙ සල්ලි වලින් පාකිස්තාන සල්ලි වලින්. මට 3500ක් කියන්නේ හොඳයි. ෆිනිෂ් දිසරි. ඕකේ හරි අපි එන යන්න යන්නේ. check your shoes and Thank you. check your shoes. හොඳයි අපි තවත් පොඩ්ඩක් ඇතුලේ පාරක ගිහිල්ලා බලමු කොහොමද තියෙන්නේ කියලා. වා මේ ඉඳන් ගෙනියන්නද යන්නේ?
දැන් අපි ඇවිල්ලා ඉන්නේ කර්ටන් කඩේකට. කර්ටන් කඩේකට. නිකන් අහලා බලමු. අහලා බලමු. ආනට සල්ලි ගන්න නැහැ මේ රටේ. Is a meter or how they sell? 2000 one piece. One piece. Very big line. One piece mean what is size? 7 by 8. 7.8. 7. Yeah. Foot. Yeah. 7 by 8. 7 by 8. Okay. how much price? 2000. 2000. 7.8. In Allahabad. एक डिजाइन 4-5 पीस रहे Yes. Same price? Okay. මේ පැත්තම ඇවිල්ලා curtain නේ. All this area curtains. It's curtain and some